අප තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා වැඩ සිටින ඓතිහාසික අනුරාධපුර නගරයේ පිහිටා තිබෙන රුවන්වැලි මහා සෑය රජාණන් වහන්සේගේ අද දවසේ හුණු පිළියම් කිරීමේ අවස්ථාව සමගින් තමයි ඔබ අප සියලු දෙනාම එකතු වී සිටින්නේ. බලන්න විශ්වයේ තිබෙන ඉතාමත්ම බලගතු පින්වන්තම ස්ථානය තමයි අද මේ පිළිසකර කරන්නේ. ඉතින් වාසනාවන්ත පින්වත් හිතවතුනි, මටත් මේ අවස්ථාව ලැබුණා. අපේ ජයන්ත මල්ලවාරච්චි මැතිතුමාගේ පිනෙන් මටත් අවස්ථාවක් ලැබුණා අද මේ අවස්ථාවට සහභාගි වෙන්න. ඉතින් ආදරණීය වාසනාවන්ත පින්වත් හිතවතුනි, ලෝකයේ තිබෙන, ලෝකයේ නෙමෙයි මුළු විශ්වයේම තිබෙන පින්වන්ත ස්ථානය තමයි අපේ බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණියක් ධාතුන් වහන්සේලා වැඩ සිටින මේ පින්වන්ත භූමිය, රුවන්වැලි මහා සෑ රජාණන් වැඩ සිටින මේ පින්වන්ත භූමිය අද පිළිසකර කිරීමේ අවස්ථාවට අපි සහභාගි වුණා. ඉතින් ආදරණීය වාසනාවන්ත හිතවතුනි, ඔබ සියලු දෙනාට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.